present perfect continuous tense. මේකත් ඊටාම වැදගත් කොටසක්. ඔයාලගේ එදිනෙදා භාවිතයේදී මේ tense එක පාවිච්චි කරන්න වෙන අවස්ථා ඕන තරම් යෙදෙනවා. ඒ නිසා මේක හරියට මොලේට දාගෙන කොහොමද මේ වාක්‍ය නිර්මාණය කරගන්නේ, කොයි අවස්ථාවන් වලදීද මේක ප්‍රායෝගිකව භාවිතා කරන්න පුළුවන් කියන එක හරියටම අවබෝධ කරගන්න එක ඊටාම වැදගත්. මම මුලින්ම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ වාක්‍ය රටාව නිර්මාණය කරගන්නේ කියලා. ඔයාලට මතක ඇති මුලින් අපි have කියලා උපකාරක ක්‍රියාපදයක් අරගත්තා. දැන් මේකෙදි උපකාරක ක්‍රියාපද දෙකක් අරගන්න ඕනේ have been කියලා. කතෘ බහුවචනය වලට have been කියලා අරගන්නවා. ඒ කියන්නේ මොනවාද? I, we, you, they, my sisters, my brothers ඕන බහුවචනයක්. කතෘ බහුවචනයව. කතෘ ඒක වචනය වලට he, she, it, නිමල්, my friend, මගේ යාළුවා, ඒ වගේ ඕන එකක්. ඕන කතෘ ඒක වචනය වලට අපි අරගන්නවා has been කියලා. ඒතර කතෘ බහුවචන ඒ වලට have been කියලා අරගන්නවා. කතෘ ඒක වචනය වලට has been කියලා අරගන්නවා. ඒ වගේම ක්‍රියාපදයට ing අපි දානවා. ක්‍රියාපදයට ing දානවා. ඒක හොඳට මතක තියාගන්න. ක්‍රියාපදයට ing දානවා. හරි. දැන් අපි බලමු මේ කතෘ කෙනෙක් අරගෙන has been හරි have been හරි දාලා ක්‍රියාපදයට ing දැම්මහම මොන වගේ අදහසක් දෙන්නේ, කොයි අවස්ථාවන් වලදීද අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා. දැන් බලන්න මම මේකේ සිංහලෙන් දාලා තිනවා කිසියම් ක්‍රියාවක් අතීතයේ පටන් අරගෙන ඇති නමුත් කිසියම් ක්‍රියාවක් අතීතයේ පටන් අරගෙන ඇති නමුත් මේ දක්වා සිදුවෙමින් පවතින දෙයක් පැවසීමට. අන්න අතීතයේ පටන් අරගෙන මේ දක්වා වෙමින් පවතිනවා. දැන් උදාහරණයක් විදිහට මම වාක්‍යයක් දෙන්නම්. මම මගේ දුරකථනය මාස 2ක් තිස්සේ භාවිතා කරනවා. මම මගේ ෆෝන් එක මාස 2ක් තිස්සේ පාවිච්චි කරනවා. කොහොමද අපි වාක්‍ය නිර්මාණය කරගන්නේ? කතෘ අරගත්තා. ඊට පස්සේ has been හරි have been හරි අරගන්නවා. දැන් මේකේ කතෘ අයිනේ. I වලට ගැලපෙන්නේ have been. එතකොට I have been පාවිච්චි කරනවට අපිට කියන්න පුළුවන් use. එතකොට මේ රටාවේ හැටියට අපි ක්‍රියාපදයට ing දානවා. එතකොට I have been using my phone for 2 months. I have been using my phone for 2 months. මම මාස 2ක් තිස්සේ දෙකක් පුරාවට මේ මගේ ෆෝන් එක පාවිච්චි කරනවා. ඒ කියන්නේ මාස 2කට කලින් තමයි පාවිච්චි කරන්න පටන් ගත්තේ. මාස 2ක් ඉඳන් මේ දක්වා පාවිච්චි කරනවා. දැන් අපි ගත්තොත් for 2 months වෙනුවට අපිට ඕනනම් දාන්න පුළුවන්. හිතන්නකෝ ගිය සතියේ ඉඳන් අන්න එතකොට අපි දාන්නේ since කියලා. since last week. ගිය සතියේ ඉඳන්. හිතන්නකෝ 2010 ඉඳන් මම මේ ෆෝන් එක පාවිච්චි කරනවා නම් since 2010. නිශ්චිත කාලයක් අපිට සඳහන් වෙනවා නම් අපි since කියලා අරගන්නවා. හැබැයි කාල පරිච්ඡේදයක් නම් මාස 2ක් පුරාවට, මාස 6ක් පුරාවට අන්න එතකොට අපි දාන්නේ for. මේ රටාවේ ඒක හොඳට අවබෝධ කරගන්න. හරි. මම තව පාරක් ඔයාලට මේ වාක්‍යයම අරගෙන චුට්ටක් කියලා දෙන්නම්. I have been using my phone for 2 months කියන එක තව ටිකක් හොඳට පැහැදිලි වෙන්න. අපි බලමු පොඩි ටයිම් ලයින් එකකට මේ වාක්‍ය දාලා. දැන් හිතන්න මේ කාල රේඛාවක් කියලා හිතන්නකෝ. මේ මැද්දේ තියෙන්නේ වර්තමාන කාලය. වර්තමාන කාලය. මේ තියෙන්නේ අනාගතය. අනාගතය මේ ඊතලේ යන්නේ අනාගතයට. අපිට මේකේ අතීතයටත් යන්න පුළුවන්. අතීතය. එතකොට හිතන්නකෝ අද දවස් ඇවිල්ලා පෙබරවාරි, නිකන් අපි උදාහරණයකට හිතමු පෙබරවාරි 28. හරිද? අද දිනේ ඇවිල්ලා පෙබරවාරි 28 කියලා අපි නිකන් හිතමු මේක තේරුම් ගන්න. එතකොට පෙබරවාරි 28 මම දැන් මේ ෆෝන් එක පාවිච්චි කරනවා මාස 2ක් පුරාවට. කලින් උදාහරණ වාක්‍යයම ගමුකෝ. කියන්නේ අපි හිතන්නකෝ අපි ජනවාරි 1 වෙනිදා තමයි මේ ෆෝන් එක පාවිච්චි කරන්න පටන් ගත්තේ. ජනවාරි 1 වෙනිදා. එතකොට ජනවාරි 1 වෙනිදා ඉඳලා අපි මෙන්න මේ අද දක්වා මේ කතා කරන මොහොත දක්වා පෙබරවාරි 28 දක්වා මේ දුරකථනය පාවිච්චි කරනවා. අපි මේ කතා කරන්නේ මෙන්න මේ පීරියඩ් එක පිළිබඳව. අන්න මේ කාල පරිච්ඡේදය පිළිබඳව අපිට ඉංග්‍රීසියෙන් කියන්න ඕනේ. අන්න අපි present perfect continuous tense ප්‍රයෝජනට ගන්නවා.
එතකොට අපි කියනවා I have been using this phone for 2 months. I have been using this phone for 2 months. මම මේ දුරකථනය මාස දෙකක් පුරාවට පාවිච්චි කරනවා. හරි. අපි තවත් හොඳ උදාහරණ වාක්‍ය කීපයකට ගිහිල්ලා බලමු. ඇය 2005 සිට මෙහි වැඩ කරනවා. ඇය 2005 සිට මෙහි වැඩ කරනවා. ඔයාලට පේනවා ඇති කිසියම් ක්‍රියාවක් අතීතයේ පටන් අරගෙන තියෙන්නේ කවද්ද? 2005 දී. 2005 දී පටන් අරගෙන මේ දක්වා මේ දැන් වෙනකන් ඇය වැඩ කරනවා. එතකොට අපිට කියන්න පුළුවන් she has been working here since 2005. She has been working here since 2005. ඇත්තටම she has කියන එක she's කියලා සමහරවිට සමහර අය උච්චාරණය කරන එක ප්‍රශ්නයක් නෑ ස්පෝකන් ඉංග්‍රීසි වලදී. හැබැයි ඔයගොල්ලෝ ආධුනිකයෝ විදියට she has කියලා has කියන එක ශබ්ද නගලා කිව්වා කියලා කිසි ප්‍රශ්නයක් නෑ. She has been working here since 2005 කිව්වා කිසිම ප්‍රශ්නයක් නෑ. නැත්තම් කෙටි කළා she's been working here since 2005. දැන් ගොඩක් දෙනෙක් හිතේ මෙතන මේ කමාවක් දාලා s එකක් දැම්මහම මෙතන is කියලා තියෙන්නේ කියලා. is නෙමෙයි මෙතන තියෙන්නේ has. හරි අපි යමු තවත් උදාහරණ වාක්‍යයකට. අපි පැයක් බලාගෙන හිටියා. කියන්නේ පැයක් තිස්සේ බලාගෙන හිටියා. මේක අතීතයේ පටන් ගත්තා කියලා අවුරුදු ගානකට මාස ගානකට කලින් වෙන්න අවශ්‍ය නැහැ. මේ පැයකට කලින් වෙච්ච දෙයක් වුණත් අපිට මේ රටාවෙන් කියන්න පුළුවන්. ඇය පැයක් තිස්සේ බලාගෙන හිටියා. අපිට කියන්න පුළුවන් we have been waiting for an hour. We have been waiting for an hour. අපි පැයක් තිස්සේ බලාගෙන හිටියා. We have been waiting for an hour. දැන් අපි මේ රටාව පාවිච්චි කළා ප්‍රශ්නයක් අහන විදිය බලමු. ඒ කියන්නේ කිසියම් ක්‍රියාවක් අතීතයේ පටන් අරගෙන ඇති නමුත් මේ දක්වා සිදුවෙමින් පවතින දෙයක් විමසීමට අන්න ප්‍රශ්නයක් අහන්න යන්නේ. අපි අහනවා ඔයා කොච්චර කල් ඉඳන් එළවනවද? කොච්චර කල් ඉඳන් එළවනවද? හරියටම කොච්චර කාලයක් ඉඳන් එළවනවද? අරයා කියනවා මට අවුරුදු 20 ඉඳන් කියලා. දැන් අපි කොහොමද අහන්නේ ඔයා කොච්චර කල් ඉඳන් එළවනවද කියලා? අපිට අහන්න පුළුවන් how long have you been driving? How long have you been driving? අරයා උත්තර දෙනවා since I was 20. මට වයස 20 ඉඳන්. since I was 20. එතකොට අපිට අතීතයේ ඉඳන් කරගෙන ආපු දෙයක් විමසන්න මේ රටාව ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. ඒතකොට ප්‍රශ්නයක් අහනකොට ඔයාලට මම කියලා දෙනවා අර have කියන උපකාරක ක්‍රියාපදයේ පමණක් මුලට අරගෙන තියෙනවා. have. හරි. අපි යමු තවත් මේකේ එක්තරා භාවිතයක් තියෙනවා. කිසියම් ක්‍රියාවක් අතීතයේ පටන් අරගෙන ඇති නමුත් මේ දැන් වන විට අවසන් වී ඇති දෙයක් පැවසීමට. දැන් ඔයාලට මම මෙච්චර වෙලා කියලා දුන්නේ අතීතයේ පටන් අරගෙන මේ දක්වා වෙමින් පවතිනවා. ඒ වගේම මේ කතා කරන මොහොතෙත් ඒ දේ සිද්ධ වෙනවා. හැබැයි අපිට කිසියම් ක්‍රියාවක් අතීතයේ පටන් අරගෙන මේ දක්වා මේ කතා කරන මොහොත වෙනකොට ඉවර වෙච්ච දෙයක් කියන්නත් මේ රටාව ප්‍රයෝජනෙට ගන්න පුළුවන්. උදාහරණ වාක්‍යයක් දෙන්න. මේක දෙන්නෙක් අතර සංවාදයක්. එක්කෙනෙක් අහනවා වහිනවද කියලා. අරයා කියනවා නැහැ. නමුත් පොළොව තෙත් වෙලා වැහැලා තියෙනවා. දැන් වහිනවද? එළිය වහිනවද කියන එක අපිට ඉංග්‍රීසියෙන් අහන්න පුළුවන් is it raining? ඊට පස්සේ නැහැ. අරයා උත්තර දෙනවා නැහැ. නමුත් පොළොව තෙත් වෙලා. No but the ground is wet. No but the ground is wet. වැහැලා තියෙනවා. It has been raining. It has been raining. මෙතන අදහස් කරන්නේ it has been raining කිව්වා කියලා. මේ කතා කරන මොහොතෙත් වහිනවා කියලා. දැන් වැහැලා ඉවරයි. අන්න ඒකයි. ප්‍රැක්ටිකල් ස්පෝකන් ඉංග්‍රීසි වලට එනකොට අපිට මේ විදියටත් භාවිතා කරන්න පුළුවන් අවස්ථා තියෙනවා. එතකොට මෙතන it's කිව්වා කියලා මෙතන is නෙමෙයි තියෙන්නේ it has been raining. සමහර අය වෙලාවට සමහර අය ඉංග්‍රීසි ඉක්මනට කතා කරනකොට has කියන එක කෙටි කරලා it's been කියලා කියනවා. එතකොට අපිට මේ සම්පූර්ණ වාක්‍ය සංවාදයකදී මෙන්න මෙහෙම. දැන් අර යහනවා is it raining? No but the ground is wet. It's been raining. වැහලා තියෙනවා. හරි. එතකොට මේ present perfect continuous tense කියන එක ඊටාම වැදගත්. ඔයාලට පේනවා ඇති අතීතයේ
දෙයක් පටන් අරගෙන මේ දක්වා සිද්ධ වෙමින් පවතින දේවල් අපිට කියන්න ඕන වෙන අවස්ථා අනන්තයි අප්‍රමාණයි. ඉතින් මේ රටාවත් හොඳට ඉගෙන ගන්න දැන් අපිට තියෙනවා අපේ ටෙන්සස් 12යි ඊටාම වැදගත් කොටසක් past tense. ඒ කියන්නේ මුළු මම ඔයාලට මුලින්ම කියලා දුන්නා 120කට ආසන්න ප්‍රමාණයක් අපි past tense use කරනවා. අපි ගිහලා බලමු simple past tense වලින් කොහොමද වාක්‍ය නිර්මාණය කරගන්නේ කියලා. කවුරු හරි මේ පාඩම ලියා ගන්නවා නම් මේ සම්පූර්ණ මේ පාඩමේ ටියුට් එකක් විදිහට ඩොකියුමන්ට් එකක් හදලා තිනවා. ඒ ටියුට් එක ඕන අයට නොමිලේ මම ඒක දෙන්නම්. මේ දැන් දිස් වෙන නම්බරයට WhatsApp message එකක් දාන්න. එතකොට ඔයාලට කඩේකට ගිහිල්ලා එකෙන් print outs අරගෙන ඔයාලට පුළුවන් මේකේ ඉංග්‍රීසි වාක්‍ය පමණක් මේ ටියුට් එක ලියා ගන්න. එතකොට ලියාගෙන ඔයාලට දෙතුන් සැරයක් හොඳට කියව ගත්තාම මේ පාඩම ඔයාලට හොඳට මතක හිටිනවා. කවුරු හරි අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ලියා ගන්න කෙනෙක් ඉන්නවා නම් මෙන්න මේ දිස් වෙන නම්බරයට මැසේජ් එකක් දාන්න. මම ඒක නොමිලේ ලබා දෙන්නම්.